ආයුබෝවන් තවත් අලුත් විඩියෝ එකකට ආදරෙන් එකතු කරගන්න මම පහුගිය සතිය ඔයගොල්ලන්ට කියලා දුන්නා මූණට හොඳ දිදුලන බවක් අරගන්න හොඳ ග්ලෝ එකක් අරගන්න අපිට කරන්න පුළුවන් ෆේෂල් මසාජස් මොනවාද කියලා. ඉතින් අද මම ඒ වගේම තව ඔයගොල්ලන්ට කියලා දෙන්න හදනවා මුහුණේ තරුණකම රැකගන්න, මුහුණේ ඇති වෙලා තියෙන නළල ඇති වෙලා තියෙන, එතකොට මේ දෙපැත්තේ ඊට පස්සේ ඇස් කෙළවරේ වයසත් එක්ක ඇති වෙන රැලි නැති කරගන්න, හමන්ට තරුණ බවක් ලබා දෙන්න සහ හමේ තියෙන තරුණ බව රැකගන්න දිගු කාලීනව වයසට යන එක නවත්තන්න බෑ. ඉතින් අර වයසට යනකොට ලස්සනට වයසට යන්න ඕනේ, එක පාර හැරෙන්නේ නැතුව. ඉතින් ඒ නිසා ඒකට උදව්වක් කරගන්න පුළුවන් තවත් ෆේෂල් මසාජස් ටිකක් තමයි ඔයගොල්ලන්ට අද මේ වීඩියෝ එකේ මම කියලා දෙන්නේ. එහෙනම් දිගටම බලාගෙන ඉන්න. ඉතින් මේ ඇන්ටි ඒජින් මසාජස් ටික කරන්න ඔයාලට දවසට විනාඩි 2-3ක් වගේ කාලයක් තමයි ගත වෙන්නේ. ඔයාලට ෆේස් ඔයිල් එකක් ඇතුව හෝ නැතුව මේ දේ කරන්න පුළුවන්. හැමදාම නින්දට කලින් වගේ හොඳට මතක තියාගන්න ඔයාගේ අත් දෙකයි මූණයි හොඳ පිරිසිදුව තියෙන්නත් ඕනේ මේ අවස්ථාවේදී. ඉතින් අපි මේ කරන මසාජස් වලින් ඔයාගේ හැමේ ලේගමන ආගමනය වැඩි කරනවා. සහ ඔයාගේ මූණේ තියෙන මාංශ පේශීන් හැකිලිලා වගේ තද වෙලා වගේ තියෙනවා නම් ඒවා රිලැක්ස් කරනවා. එතකොට අර මූණේ තියෙන ඇති වෙන රැලි ස්වභාවය ඒ හරහා මගහැර ගන්න පුළුවන්. සහ අපි මේ කරන මසාජස් නිසා මම අර කලින් කිව්වා වගේ මූණට හොඳ බ්ලඩ් සර්කියුලේෂන් එකක් එහෙම නැත්නම් රුධිර ගමනාගමනය වැඩි වෙලා. ඉතින් ඒ හරහා ඔයාට පුළුවන් ඔයාගේ හැමේ ඒ ප්‍රදේශවල තියෙන කොලජන් නිෂ්පාදනය තවත් උත්තේජනය කරලා තරුණ බව දීර්ඝකාලීනව රැකගන්න. ඉතින් මේ දේවල් අපිට ඇත්තටම කරගන්න පුළුවන් ලොකු දෙයක් නේ. වයසට යන එක නවත්තන්න බෑ. මම කලින් කිව්වා වගේ අපිට ඉතින් අර එකපාර වයසට යන එක පොඩ්ඩක් ස්ලෝ ඩවුන් කරගන්න, ඒක පේන එක ස්ලෝ ඩවුන් කරගන්න පුළුවන්. ඔයා එහෙම දෙයක් ගැන හිතන කෙනෙක් නෑ. මම අද මේ මසාජ් එක ඔයාට ෆේෂල් ඔයිල් එකක් එක්කම කරලා පෙන්නන්න. මම ඒ සඳහා පාවිච්චි කරන්නේ මගේ රෝස්ලිප් ඔයිල් එක. බින්දුවක් දෙකක් වගේ ගත්තම හොඳටම ඇති. එහෙනම් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මොනේ නත් දෙකේ ආලේප කරගන්න. ඊට පස්සේ ඒක හරිම පහසුයි මසාජ් එක කරනකොට අත ලිස්සන සුළු ස්වභාවයෙන් තියෙන නිසා සහ මුහුණටත් මූඩියට ආලේප කරන්න. මුලින්ම ඔයාලට පුළුවන් වගේ බෙල්ල මේ විදිහට උඩ අතට මසාජ් කරන්න තප්පර 20ක් 30ක් වගේ කාලයක්. ඊළඟට මේ විදිහට ඔයාගේ ජෝ ලයින් එකේ ඉඳලා ඉහළට ඊළඟට මේ විදිහට ඇඟිල්ල කොක්කක් වගේ හදාගෙන විකටේ මෙහෙම ඉහළට එකත් එක පැත්තකින් 10 වතාවක් වගේ වෙන්න කරන්න. ඊළඟට ඔයාගේ චික් බෝන් ඒරියා එකට තමයි එන්නේ. එතකොට මේ වගේ ඇඟිලි දෙකක් පාවිච්චි කරලා ඔයාගේ කම්මුල් වල මෙන්න මෙතන ඉස්සරහා පොඩක් ඉහළට සහ ඇතුළට මෙහෙම තෙරපීමක් තමයි කරන්න ඕනේ. ගොඩාක් අත කරන්න එපා. පුංචි තෙරපීමක්. මේ විදිහට 1 2 3 1 2 3 ඒ වගේ 10 වතාවක් විතර ඔයාලට කරන්න පුළුවන්. ඊළඟට අර වගේම ඇඟිලි වලින් මේ විදිහට හදාගෙන මෙන්න මෙතන අපේ චීක් බෝන් එක පටන් ගන්න. හරි මේ නහය ළඟ ඉඳලා මෙහෙම ඉහළට පොඩි කවාකාර ස්වරූපයකින් ඉහළට මේ විදිහට මසාජ් කරන්න පුළුවන්. ඒකත් 10 වතාවක් විතර ඔයාලට කරන්න පුළුවන්. මෙහෙම අරගෙන ඉහළට අරන් යන්න තමයි ඕනේ. ඇහි කෙළවරෙන් නවත්තන්න. හරිද? ඊළඟට ඔයගේ ඇස් වටේ ප්‍රදේශය මම මේක කලින් වීඩියෝ එකකත් කියලා දීලා තියෙනවා. ඇස් වටේ කළු වෙන අයට උනත් නිතර
මේ මසාජ් එක කරන්න පුළුවන් නම් හොඳයි. ඒ කියන්නේ ඇස් වටේ ප්‍රදේශයේ රෑ නින්දට කලින් විනාඩියක් වගේ කාලයක් මේ දේ විතරක් කරත් කමක් නැහැ. ඇස් වටේ කළු වෙන ප්‍රශ්න තියන අයට ඉතින් එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට මේ මසාජස් සෙට් එකත් එක්ක ඒකත් කරන්න පුළුවන්. ඒකෙන් වගේ ඇස් වටේ තියෙන රැලි ස්වභාවය අඩු කරගන්න, අඳුරු බව අඩු කරගන්න, ඇස් දෙකෙන් නික්මනටම වයස යන බව පේන්නේ. ඉතින් ඒකින්ද ඇස් දෙකේ තරුණ බව රැක ගන්න ඔයාලට මේක කරන්න පුළුවන්. ඉතින් මේකට මම කරන්නේ ඇඟිලි තුඩු මේ විදිහට පොඩක් අත් කරලා මේ විදිහට අත ගොඩක් තද කරන්නේ නැහැ. පුංචි තට්ටුවක් මේ විදිහට රවුන්ඩ් 10ක් විතර මසාජ් කරන්න. ඊළඟට මූණ රැලි වැටෙන ප්‍රධානම තැනක් තමයි අපේ නළල. නළල ගොඩාක් රැලි ඇති වෙන්න බලනවා ඉක්මනින්ම. ඒ කියන්නේ අපි facial expressions පාවිච්චි කරන්න hina වෙන්න, අඳන්න, රවන්න ඔය හැමදේම කරද්දි මේ නළල ගොඩක් පාවිච්චි වෙනකොට ඉක්මනට නළලේ රැලි ඇති වෙන්න බලනවා. ඉතින් ඒකට අපිට කරන්න පුළුවන් දෙයක් තමයි ඒ සඳහා වාට පුළුවන් වාගේ ඇඟිලි වලින් මේ විදිහට පුංචි තෙරපීමක් එක්ක නළල දෙපැත්තට මේ විදිහට 20 වතාවක් විතර සම්බාහනය කරන්න. ඊළඟට මේ වගේ ඇඟිල්ලක් පාවිච්චි කරලා මේ විදිහට නළලේ රවුම් අඳින්න. 20 පාරක් විතර වලට මේක කරන්න පුළුවන්. ඇතුල් පැත්තේ ඉඳලා එළිය පැත්තට උඟක් අයගේ ඊළඟට තියෙන ප්‍රශ්න තමයි මේ නහය සහ කට දෙපැත්තේ මෙහෙම රැලි ඇති වෙන එක සහ මේ නිකට යට ඊට පස්සේ මෙන්න මේ ප්‍රදේශයේ. ඉතින් ඒකට ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මේ විදිහට මැද ඇඟිලි අරගෙන මේ විදිහට කට වටේ ප්‍රදේශය සහ මේ නහය දෙපැත්ත ප්‍රදේශය මේ විදිහට මසාජ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන නිකට යටින් පටන් අරගෙන ඒත් ඒ ඇඟිලි දෙකමයි මෙන්න මේ විදිහට එකක් 10 වතාවක් විතර ඔන්න ඔය සම්බාහන ක්‍රම ටික අනුගමනය කරලා බලන්න. ඔයාලට දිනපතා මේකට විනාඩි 3ක්වත් යන්නේ නැහැනේ. ඔයගොල්ලන්ට තේරෙනවානේ. ඉතින් හැමදාම පුළුවන් නම් මේ දේවල් කරලා බලන්න. ඔයාගේ හැමේ තියෙන තරුණ බව කාලයක් ඔයාලට රැක ගන්න මේක උදව් වෙනවා. ඊට අමතරව ඉතින් ආහාර ගන්නකොට ඒ සම්බන්ධවත් හිතන්න සහ සන්ක්‍රීම් එකක් පාවිච්චි කරන්න මේ දේවලුත් කරගෙන යන්න. ඉතින් ඒ වුණාට අර ඇති වෙන රැලි ස්වභාවය අපිට මේ හරහාත් ලොකු උපකාරයක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකේ මොන හරි ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. සහ මගේ අලුත් YouTube channel එක තාමත් subscribe වුණේ නැත්නම් ඒ පැත්තට තියෙන subscribe කරලා එන්න. මම මෙන්න මෙතනින් දාන්නම් ඒකට යන්න පුළුවන් link එක. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ගොඩක් පරිස්සමෙන් ඉන්න. මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. ජය වේවා.